Welcome to email channel. Auction වලින් bulk sales create කරන්න. ඉතින් ලොකු දෙයක් නෙවෙයි බොහොම simple දෙයක් මේක මේ මම බෙදාගන්නේ. auctions ආවට පස්සේ අපිට පුළුවන් ඒක bulk sale විදිහට convert කරගන්න. ඒක කරන්න ලොකු දෙයක් නැහැ. අර auction playlist එකම තියෙනවා. ඒකට පොඩි දෙයක් තමයි මම මේ වීඩියෝ එකෙන් add කරන්නේ. මොකද ඒ වගේ ගොඩක් දේවල් මේ කාලේදී ඇත්තටම ගොඩක් කරගන්න පුළුවන්. පටන් ගන්න කට්ටිය උනත් කරගන්න පුළුවන්. මේකේ තියෙන්නේ similar auctions තමයි more engagements අරන් එන්නේ. ඒ කියන්නේ similar auction අර කලින් තියෙන වීඩියෝ එක තියෙනවා auctions දානකොට ඌව රටාව හඳුනාගත්තට පස්සේ පොකුරු auctions clusters වගේ දාන්න කියලා. sorry clusters වගේ දාන්න කියලා. එතකොට clusters වගේ දානකොට වෙන්නේ දැන් එක්කෙනෙක් ගන්නවා ගත්තට පස්සේ තව ටිකක් හොයනවා. එතකොට similar අපි හිතමු පහක් වගේ තියෙනවා නම් sorry පල්ලියේ බෙල් එක මේ වදිනවා disturb වෙනවා sorry. එතකොට ඒකේ තියෙන්නේ ඔයාට පුළුවන් ඒ similar auctions දාලා තියෙනකොට customers ලා අඳුර ගන්න. දැන් auctions ওই playlist එකේ බලලා කරගෙන යන කට්ටිය ඉන්නවා අනිවාර්යයෙන්ම දන්නවා. ඒගොල්ලෝ order එකක් දාන්නේදී similar නම් ටික හැම වෙලෙම එනවා ඇති. ඒ කියන්නේ already ඔයගේ store එකට attach වෙලා ඉන්න කෙනෙක්. right. එතකොට මේකෙදි කරන්න තියෙන trick එක තමයි දැන් ඔයාට orders ආවම do not rush to fulfill these orders. ඒ කියන්නේ ඔයා මේක දවස ගානේ දාන auction එකකට similarly ඔයාට හැදෙනවා නම් traffic එකක්. traffic කියන්නේ මේ customers ලා ඉන්නවා bids වැටෙනවා නම් ඔයා කොයි වෙලාවකත් ඒක fulfill කරන්න යන්න එපා. orders fulfill කරන්න ඒ කියන්නේ දාලා යා pay කරාට පස්සේ කරන්න එකපාරටම අනිත් පැත්තෙන් ගන්න යන්න එපා. මොකද orders පහක් එනවා නම් ඒ පහ same customer ගන්නවා නම් අපිට shipping cost එක කරන shipping cost එක වළක්වා ගන්න පුළුවන්. discount එකක් ගන්න පුළුවන්. එතකොට bulk orders හොයන කෙනාට නොදැනුවත්වම bulk order එකක් ඇවිල්ලත් ඉවරයි. කොහොමද ආවේ? auctions වලින්. item පහක් minimum අපි නිකන් හිතමු. item දෙකක් හා bulk order ගන්න. එතකොට ඒ same customer ටම තමයි යන්නේ. එතන benefit අර කලින් කිව්වා වගේ shipping cost එක cover කරගන්න පුළුවන්. ඒක discount එකක් ගන්න පුළුවන් seller කින්. ඊට අමතරව මේ එක customer කින් transactions පහක් එනවා කියන්නේ ඔයාට තව customer කෙනෙක් හොයාගන්න chance එකකුත් තියෙනවා. ඒ customer ඒ පහම ගන්නවා කියන්නේ bid boy එකක් එන්නත් පුළුවන්. right ඒතකොට මේ කස්ටමර් එක පර්චේස් කරාට පස්සේ ඕඩර්ස් පහම ආයි මැසේජ් එකක් දාලා කියන්නේ ආපහු මේ ටික මම දානවා මේකට අලුත් තව අයිටම් එකක් දානවා කියලා කියන නැත්නම් නොකිය දැම්මත් ඒ කස්ටමර් අනිවාර්යෙන් බලනවා. ඉතින් නොදැනුවත්වම බස් එකක් තමයි ක්‍රියේට් කරන්නේ නොදැනුවත්වම මේ ට්‍රැෆික් එකක් තමයි හදන්නේ. ඉතින් ඒක එක සැරේ හැදෙන්නේ නැහැ. පොඩි කාලයක් ඇද්දි තමයි මේ ඔක්ෂන් ට්‍රැෆික් එක හැදෙන්නේ. same buyer will be back for more. මේක කියන්න කලින් ඕන තරම් දන්නව ඇති. මොකද මේක තවත් හොඳම මේ ෆීල්ඩ් එකක් තමයි දැන් මමත් සෙලර් කෙනෙක්නේ. right මම දන්නවා සමහර දැන් AliExpress එකේ 10ක් තියෙනවනේ අපිට addresses දාන්න. ওই 10 මගේ ඉන්නව 9 දෙනෙක්වත් same customersලා. ඒක එඩිට් කරන්න නැතුව මම තියනවා එකයි මම එඩිට් කර දාන්නේ. මොකද මම දන්නවා මේගොල්ලෝ මේ කාලවලදී එක්ක දවස් පහකින් ආයි බයි කරනවා නැත්නම් හෙට බයි කරනවා. ඒ වගේ දන්නවා. මොකද ඔක්ෂන් එකත් එක්ක යන නිසා. එතකොට ගොඩාක් ඉන්සිඩන්ට් තියෙනවා. ඒ same customer ඔයාගේ තියෙන fixed format item එකකුත් ඒ ඔක්ෂන් එකකින් ගන්න අවස්ථා උණු තරම් තියෙනවා. ඉතින් මේ ඉන්සිඩන්ට්ස් ඒ විදිහට මම පෙන්නලා තියෙනවා. real cases පෙන්නලා තියෙනවා ඔක්ෂන් playlist එකේ. ඉතින් බලන්න. ඉතින් ඒකයි කියන්නේ auction එකකින් bulk order එකක් අපිට හදා ගන්න පුළුවන්. අපි නොදකිනවට ඒ දේ තියෙනවා. නොදකින bulk orders තියෙනවා හදා ගන්න පුළුවන්. ඉතින් මේ දේ පොඩ්ඩක් try කරන්න. කියන්නේ order එකම පොඩ්ඩක් අල්ලගෙන ඉන්න දවසක් දෙක තුනක්. මොකද සමහර ලාවට අලුතෙන් දාන එකටත් එයා bid කරන්න පුළුවන්. එහෙම තියෙනවා නම් පොඩ්ඩක් තව ඉන්න. ඩියු ගියාට එකක් මේ ඩියු ගියාට ප්‍රශ්නයක් නැහැ. පොඩ්ඩක් අල්ලන් ඉන්න. ඊට පස්සේ bulk order එකක් විතර යවන්න පුළුවන්. ඒක ගොඩක් benefit වෙනවා අගේ store එකට. right you can create sale from one buyer. එක buyer ගෙන් ලොකු sales ප්‍රමාණයක් කරගන්න පුළුවන්. පොඩි දෙයක් හැබැයි ලොකු දෙයක් කරගන්න පුළුවන් දෙයක්. පොඩ්ඩක් හිතුවොත් ඔයාට මේ වගේ කස්ටමර්ස් උණු තරම් හම්බ වෙලා ඇති. ඉතින් communication app build කරන්න, conversation එක start කරගන්න හොඳටම ඉදිරියට කරගෙන යන්න හැකියාව තියෙන ලැබෙන්නත් කියලා ප්‍රාර්ථනා කරනවා. right dig in with auction. auctions වල තමයි හැමදේම දෙන auction වත් තමයි හැමදේම ගොඩ නැගෙන්නේ eBay sellings වල. අද ඒ දවස්වල හිරක් කියන්නේ කිව්වෙත් මේකයි. මේ දවස්වල කියන්නත් ඒකයි. ඉදිරියට කියන්නත් ඒකයි. ඒකෙම තමයි හොඳ stores හදන්න පුළුවන්. right මම හිතනවා ගොඩක් දේවල් ගන්න පුළුවන් වෙයි කියලා auction playlist එක නෝරදා බලන්න මුලින් දාන්න. right good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ ඉපල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙන අන්තනියම් channel එක තියෙන මේ ඔක්කොම description එකේ mention කරලා තියෙනවා. එකතු වෙලා දැනුම් වර්ධනය ඉදිරියට යන්න join. and all the very best. bring mother Sri Lanka. happy selling.